ආයුබෝවන් හැමෝටම බිට්කොයින් සහ බයෝ කියන මාකට් අප්ඩේට් දෙකක් ගෙනල්ලා තියෙනවා. බලමු අප්ඩේට් එකට ගිහලා මාකට් එකේ මොකද වෙන්නේ කියලා. අපි මුලින්ම බිට්කොයින් අප්ඩේට් එකට යමු. 1 hour chart එක ඇතුලේ මාකට් එක තාම ක්‍රෑෂ් වෙන ගමන් තමයි තියෙන්නේ. මාකට් එකේ දැනට 60යි 168 කියන මාකට් පොයින්ට් එකට මාකට් එක ක්‍රෑෂ් වෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම වීක්ලි චාට් එකේ ඊළඟ බයි එක. හරි, වීක්ලි පැත්තෙන් ගත්තොත් මාකට් එකේ ඊළඟ බයි මූව්මන්ට් එකක් තියෙනවා. මාකට් එකේ ඊළඟ බයි මූව්මන්ට් එකක් අප්ඩේට් එකක් අනිවාර්යෙන් අරන් එනවා. බයෝ මාකට් එක පොඩ්ඩක් බලමු. බයෝ මාකට් එකේ ඔන්න චාට් එක මාකට් එක බුලිෂ් චාට් එකක් තමයි දැන්ට මාකට් එකේ තියෙන්නේ. දැන්ට මං ට්‍රේඩ් දෙකක් අරන් තියෙන බිට්කොයින් සහ BIO USDT market එකේ. මේ තියෙන මං ගත්ත ට්‍රේඩ් දෙක තියෙන්නේ. හරි, ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් සුබ දවසක්.